ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම eketha YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අපේ අලුත්ම වීඩියෝ සීරීස් එක Data Structures and Algorithm වීඩියෝ සීරීස් එකට ඉන්ට්‍රොඩක්ෂන් එකක් අරගන්න. මුලින්ම කියන්න ඕන දේ තමයි මේ වීඩියෝ සීරීස් එක අපි ටාගට් කරන්නේ යුනිවර්සිටීස් වල ඉගෙන ගන්න අය වෙනුවෙන්. ඒ කියන්නේ ගොඩක් යුනිවර්සිටීස් වල Data Structures and Algorithm කියලා කෝස් මොඩියුල් එකක් තියෙනවා. මේ කෝස් මොඩියුල් එක ටාගට් කරලා තමයි අපි මේ වීඩියෝ සීරීස් එක කරන්නේ. ඇත්තටම මම දන්නේ නැහැ ඔයාලගේ යුනිවර්සිටි එකේ තියෙන කන්ටෙන්ට් එකට 100%ක්ම මේක ෆිට වෙයිද කියලා. මොකද එක එක යුනිවර්සිටීස් වල මේක උගන්වන පරාසය Data Structures and Algorithm කියන දේවල් උගන්වන පරාසය වෙනස් වෙනවා. නමුත් මම විශ්වාස කරනවා මම උගන්වන දේවල් අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. මොකද ඒවා ඕනම තැනකට පොදු දේවල් තමයි මම උගන්වන්නේ. මේ වීඩියෝ සීරීස් එකේ අපි කතා කරන data structure part එකේ implementation එක. ඒ කියන්නේ code එකකින් මේ data structures හදලා බලලා අපි practical කරනවානේ. මේ දේවල් අපි Java programming language එක භාවිතා කරලා තමයි කරන්නේ. ඉතින් මේකටත් හේතුව වෙන්නේ ගොඩක් universities වල course module එක මේක implementation part එක Java programming language එකකින් කරන නිසා. ඉතින් මම හිතනවා ඒක ප්‍රශ්නයක් වෙන එකක් නැහැ කියලා සහ ගොඩක් දෙනෙක්ට පහසුවක් වෙයි මම Java programming language එකකින් මේ data structures සහ algorithm පැහැදිලි කරලා දෙන එක. ඉතින් ඔයාලා Java ගැන පොඩි අවබෝධයක් තියෙනවා නම් හොඳයි. පුංචි අවබෝධයක් තිබීම හොඳටම ප්‍රමාණවත්. මොකද data structures සහ algorithm part එක සම්පූර්ණයෙන්ම මේ වීඩියෝ සීරීස් එක ඇතුලේ මම හොඳින්ම පැහැදිලි කරලා දෙනවා. මේ වීඩියෝ සීරීස් එක ඇතුලේ අපි data structures ගැන කතා කරනවා. ඒ වගේම sorting algorithms වගේ දේවල් ගැන කතා කරනවා. ඒ වගේම මුලින්ම කියන්න ඕන data structures ගැන කතා කරද්දී අපි මුලින්ම traditional ඒ කියන්නේ ගොඩක් අපි පාවිච්චි කරන basic data structures මුලින් කතා කරනවා. ඒ කියන්නේ array, queue, stack, linked list වගේ දේවල් මුලින්ම අපි කතා කරනවා. ඒ දේවල් කතා කරලා ටික කාලයක් ගියාම අපිට පුළුවන් ටිකක් සංකීර්ණ data structures, modern data structures වලට යන්න tree, graph, hash map වගේ දේවල් වලට. ඒ වගේම තමයි ගොඩක් වැදගත් වන sorting concept අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. කොහොමුණත් මගේ ප්ලේලිස්ට් එක ඇතුලේ කතා වුණේ නැති ඔයාලට වැඩිපුර දැනගන්න අවශ්‍ය දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඕනම වීඩියෝ එක පහලින් කමෙන්ට් කරන්න. මම සූදානම් ඒ කොටස පැහැදිලි කරලා දෙන්න. ඉතින් මේ ප්ලේලිස්ට් එකත් එක්ක එකතු වෙන්න channel එක subscribe කරන්න ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.